රයිට් ඔබ සියලු දෙනාම ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාවට. මේ වෙනකොට ඔයාලා දන්නවා මම විශේෂයෙන්ම අප්ඩේට් 3ක් දීලා තියෙනවා මේ වෙළඳපොළ කඩා වැටෙන්න ප්‍රථමව. එතකොට අර හිස්ටරිකලි වුණ අවුරුදු 4න් 7ට වෙච්ච මේ 145ක නැත්තම් මේ පවතින ස්ථාන ඉඳලා 145ක දෙවන බිඳ වැටීම නොවැම්බර් මාසයේ සිදුවෙන බිඳ වැටීම පිළිබඳව මම මෙතනදී අවස්ථා කිහිපයකදීම හඳුන්වලා තියෙනවා. මේක තමයි ඔබට ඉදිරිපත් කරන තුන්වෙනි පාර්ට් එක. පාර්ට් නම්බර් 3 එක. එතකොට මෙතන සිට ඉස්සරහට යනවා මේකේ ඔක්කොම ටික අපි කම්බයින් කරගෙන තමයි ඉස්සරහට යන්නේ. ඒ හින්දා කෙනෙක් මේ තුන්වෙනි පාර්ට් එක බලනවා අනිවාර්යයෙන්ම අඩුම තරමේ මේ පාර්ට් දෙකම බලන්න. මොකද මේක මම සීරියස් එකක් විදිහට තමයි මේ සැරේ ගෙනියන්නේ. ඒතකොට ඊටම සාර්ථක විශ්ලේෂණ තුනක් තියෙනවා මෙතනදී. මෙතනෙත් මම දැන් මේක කන්ටිනියු කරන්න හදන්නේ. රයිට්. එතකොට අපි මේ බිඳ වැටීම අපි මෙන්න මේ වීඩියෝ එකේ ඉතාමත් පැහැදිලිව තේරුම් කරනවා. ඊට පස්සේ මෙතනින් පසුව තමයි මම ඉතාමත් පැහැදිලිව අර ටෝකන් එක නැත්තම් මේ FTX එක්ස්චේන්ජ් එකේ සිදුවන ගැටලුව හේතුව වෙළඳපොළ තුල සිදුවිය හැකි ඝට්ටනය පිළිබඳ තහවුරු කිරීමක් කරේ. ඒ වගේම තමයි මෙතන මම ඇනලයිස් එක කරන්න කලින් පොඩි දෙයක් තේරුම් කරන්න. සාමාන්‍යයෙන් අපිට මේ මාකට් එක වෙන දෙයක් තමයි අපිට මේ ඩිමාන්ඩ් එක බ්‍රේක් වුණාට පස්සේ මේ ඩිමාන්ඩ් එක ඔයාලා මෙහෙම හිතන්න. මෙහෙම ගියපු ඩිමාන්ඩ් එකක් නම් ඒ ඩිමාන්ඩ් එක බ්‍රේක් වුණාට පස්සේ ඩිමාන්ඩ් එක රීටෙස්ට් කරන්න ඕන. ඒ තමයි සාමාන්‍ය ලොජික් එක. එතකොට මෙන්න මේ විදිහේ බ්‍රේක් අවුට් එකකින් පස්සේ ආයේ මාකට් එක ගිහිල්ලා මේ වගේ පුෂ් කරන්න පුළුවන්. මේ පුෂ් කිරීමෙන් අදහස් කරන්නේ මාකට් එක නැවත මෙන්න මේ බ්‍රේක් කරන ලද ඩිමාන්ඩ් එක රීටෙස්ට් කරා කියන එක. බ්‍රේක් කරන ලද ඩිමාන්ඩ් එක රීටෙස්ට් කරා කියන එක තමයි මෙතනින් කියන්නේ. එතකොට බ්‍රේක් කරාට පස්සේ ඩිමාන්ඩ් එක සප්ලයි එකක් බවට පරිවර්තනය වෙලා මෙන්න මේ විදිහට නැවත නව මිද වැටීමක් වෙනවා ඊළඟ ඩිමාන්ඩ් එක දක්වා. එතකොට මේ වෙනකොට බිට්කොයින් වල වෙලා තියෙන්නේ මොකද්ද කියලා අපි ඉතාමත් සුපරීක්ෂාකාරීව බැලිය යුතුයි. ඔයාලට ඉතාමත් පැහැදිලිව පේනවා ඇති මේ වෙනකොට බිට්කොයින් එකේ පවතින විශාල ස්ට්‍රෝන් ඩිමාන්ඩ් එකක් අපිට අහිමි වෙලා තියෙනවා. මේවා අපි කලින් විශ්ලේෂණ වලදී ගත්ත දේවල්. එතකොට මේ තියෙන්නේ ඩිමාන්ඩ් එක මෙතන. එතකොට ඕක තමයි අපිට මේ 2017 හයි එකේ ඉඳලා ආපු ඩිමාන්ඩ් එක වෙන්න වල පැහැදිලිවම දන්නවා. මම මේක පොඩ්ඩක් වීක්ලි chart එකට දාගන්නම්. ඒක වඩා පැහැදිලි නිසා. මේක තමයි අපේ තියෙන මේ 2017 all time high එක. ඒක රඳවාගෙන තියාගත්ත මේ පැත්තේ ඩිමාන්ඩ් එකක් විතර දැන් මේ වෙනකොට බ්‍රේක් වෙලා තියෙනවා. ඒතකොට බ්‍රේක් වීම ඉතාමත් පැහැදිලි. මොකද අද දවසේ ඉරිදා දවසක් අනිවාර්යයෙන්ම අර වෙන්න ඕන දෙයක් තමයි මේ මෙතනදී මේ බ්‍රේක් අවුට් එක මෙයා වීක්ලි ටයිම් පීරියඩ් එකේ තහවුරු කරලා තියෙනවා විශාල කාල පරිච්ඡේදයක් තුළ. ඒක තමයි ඩේලි ටයිම් පීරියඩ් එක තුළ ඉතාමත් පැහැදිලි රීටෙස්ට් වීමක්. නැත්තම් නැවත ස්පර්ශ වීමක්. මෙතනදී මම ඔබට ඉතාමත් පැහැදිලිව තේරුම් කරා වගේම ඒ වගේ ස්පර්ශ වීමක් තමයි මෙතනදී මේ සිද්ධ වෙලා තියෙනවා. ඔයාලට ඒක ඉතාමත් පැහැදිලිව පේනවා ඇති. මම මේක මෙතනින් අයින් කරනවා. ඒ ඔබට පැහැදිලි ඇති කියලා මම විශ්වාස කරනවා. එතකොට නව බිල කලින් වීඩියෝ එකේ මම කියනවා එක තැනකින් අපිට මෙන්න මේ වීඩියෝ එකේ බවුන්ස් වෙන්න පුළුවන් කියන දේ. ඒ බවුන්ස් වීම තමයි ඇත්තටම මේ පැත්තේ තිබ්බ ඩිමාන්ඩ් එකක් තමයි මෙයා මේ ආය මේ රීක්ලේම් කරලා ගත්ත මේ ෂෝට් ටර්ම් ඩිමාන්ඩ් එකක් විතර. ඒක තමයි මෙයා මෙතනින් පොඩි ස්පයික් එකක් විතර මෙතනින් හදලා එකපාරට පුෂ් වෙන්නේ. ඊට පස්සේ ඊළඟට කොච්චරක් දුරට මාකට් එක වැටෙන්න පුළුවන්ද කියන ගැටලුව ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට ඩිමාන්ඩ් ගන්න නැත්තම් මේ මිල පැමිණිය හැකි කියලා හිතන්න පුළුවන් හොඳම මිල අක්ෂීය ස්ථානය තමයි මේ ස්ථානය. සාමාන්‍යයෙන් හොඳට මතක තියාගන්න මෙතනදී අපිට අර හිස්ටරිකලි 185ක වෙනද මිල වැටීමක් සිදු විය යුතුයි. එතකොට මෙතනට 79ක් 85ක් කියලා කියන්නේ මේ ලෙවල් එක රයිට්. හොඳට මතක තියාගන්න. ඒ කියන්නේ ඩොලර් 10000 වගේ රේන්ජ් එකක් එන්නේ. ඒ කියන්නේ මේ මෙතනදී මේ ඩිමාන්ඩ් එක බ්‍රේක් වුණාට පස්සේ ඊළඟ ඩිමාන්ඩ් එක මේක ඊට පස්සේ ආය ඩොලර් මෙන්න මේක තමයි අපිට තියෙන ඊළඟ ඩිමාන්ඩ් එක වෙන්නේ රයිට්. මේ මෙන්න මෙතනදී මේ ඇතුළත් එක්ක එන ඩිමාන්ඩ් එක තමයි ඊළඟ ඩිමාන්ඩ් එක වෙන්නේ. හරිද? හොඳට මතක තියාගන්න. මෙන්න මේ මේ ටික ඇත්තටම වැදගත් වෙන්නේ නැහැ. මොකද අපි කරන්නේ දැන් මෙතනද මම විශ්ලේෂණ දෙකටම කරගෙන යන හින්දා මෙතනදී මම තර්ක කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද අරක මෙහෙම යනවා කියලා මෙතන වෙන සිද්ධාන්ත පමණක් මම තේරුම් කරන්න. එතකොට දැන් මේ වෙනකොට මේ මාකට් එක මේ ඩිමාන්ඩ් එක හෝල්ඩ් කරගෙන තියෙනවා. රයිට්? මේක හෝල්ඩ් කරගෙන තියෙනවා. එතකොට මෙතනින් වෙන්න ඕන එක දෙයක් තමයි ඊළඟ බ්‍රේක් අවුට් එක වෙනවා නම් මෙන්න මේ තියෙන ඩිමාන්ඩ් එක මේ විදිහට බ්‍රේක් වෙන්න ඕන. මේක වෙනවා නම් ඊළඟ නැවත මින කඩා වැටීමක් දක්වාම වෙන්දපොළ වැටෙනවා. ඒ 116ක් පමණ වෙනවා. ඒක කුඩා එකක් නෙමෙයි. හරිද? එතකොට ඕල් කොයිනුත් අර කඩා වැටීමට මුහුණ දෙනවා. ඒක හොඳට මතක තියාගන්න. ඩිමාන්ඩ් එක බ්‍රේක් වුණාට පස්සේ දැන් මාකට් එක වැටලා තියෙනවා මෙන්න මේ ප්‍රමාණයකින්
11කින් ඒත් ඔයාලා දන්නවා ඒ කඩා වැටීම තුළ ඕල්කොයින් 120 130කට වඩා ප්‍රමාණයෙන් කඩා වැටීම වෙලා තියෙනවා. ඉතින් මේ ගානක් යද්දී ඔයාලා තේරුම් ගන්න තවත් ඕල්කොයින් එක කඩාන වැටෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක ගැන තර්ක කිරීමට අවශ්‍යතාවයක් නැහැ කියලා. හරිද? මම හිතනවා තේරෙනවා ඇති කියලා. මේ වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. මම මෙතනදී භාවිතා කරනවා පොඩි ඉන්ඩිකේටර් එකක් මේ බිඳ වැටීම තහවුරු කර ගැනීම. නැත්නම් ඊළඟ බිඳ වැටීම තහවුරු කර ගැනීම සඳහා මම ඒකට පාවිච්චි කරන MACD ඉන්ඩිකේටර් එක. ඔයාලට පේනවාද මේ MACD ඉන්ඩිකේටර් එකේ අපිට තාමත් මෙතනදී දීලා තියෙනවා මේ බුලිෂ් හිස්ටෝග්‍රෑම් එක. හරිද? මේ තියෙන බුලිෂ් හිස්ටෝග්‍රෑම් එක. එතකොට මාකට් එක බවුන්ස් වෙච්ච තැනින් තමයි මේ අපිට මේ ක්‍රොස් එක දෙන්නේ. බට ඒක වැඩක් නැහැ. මොකද ලැග් වෙලා තමයි ඉන්ඩිකේටර් එක ඩේටා එක දීලා තියෙන්නේ. හැබැයි මෙතනදී මේ වගේ ක්‍රොස් එකක් දෙන්න උත්සාහ කරනවා. එතකොට මේක නැවත රෙඩ් බවට පරිවර්තනය වෙනවා. අන්න එතනදී මම හිතනවා මේ ඩිමාන්ඩ් එක බ්‍රේක් කරලා මාකට් එක පල්ලෙහාට කඩාන වැටේ කියලා. එතකොට අර තාවකාලික බුලිෂ් තත්ත්වයක් තමයි මේ චුට්ටක් මේ රිජෙක්ෂන් එක වෙන එක වෙලා තියෙන්නේ. ඒ වගේ තමයි ඩේලි ටයිම් පීරියඩ් එකට ගියාට පස්සේ ඉතාමත් පැහැදිලිවම බෑරිෂ් තත්ත්වයක් ඔයාලට බලා ගන්න පුළුවන් මාකට් එකේ මේ හිස්ටෝග්‍රෑම් එක ගැන කතා කරද්දී ඔයාලට පේනවා ඇති මෙතන අපි MACD එක ගැන බලද්දී මේක ඉතාමත් පැහැදිලිව මෙතනදී පෙන්වුම් කරලා තියෙනවා මේ ටයිම් පීරියඩ් එකේ කියලා. රයිට්. එතකොට ඕනම් වීක්ලි බලන්න වීක්ලි එකේ අපිට මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. මොන වගේ දෙයක්ද දැන් මේ පැහැදිලිවම ගත්තොත් එහෙම වීක්ලි ටයිම් පීරියඩ් එකේ ඉතාමත් සූක්ෂමව බැලුවාම ඔයාලට පේනවා ඇති මාකට් එක නැවත බෑරිෂ් ඩ්‍රොප් එකක් සඳහා තමයි මෙතනදී මේ සූදානම් වෙමින් පවතින්නේ. මොකද මේ තාම මේක ක්‍රොස් වෙලා නැහැ. මොකද බොහෝ වෙලාවට ඊළඟ කැන්ඩල් එක නාට පස්සේ මම හිතනවා නැවත මේ විදියට මේක ක්‍රොස් වෙයි කියලා. එතකොට තවත් අරක බෑරිෂ් තත්ත්වය මේ දක්වා වැටෙනකොට මේක මේ විදියට බෑරිෂ් තත්ත්වය. එතකොට මේකෙන් අදහස් කරන්නේ වෙන දෙයක් නෙමෙයි මාකට් එක ලෝවර් හයි ඉඳලා ලෝවර් දක්වා මාකට් එක පහළට වැටෙනවා කියන එක. එතකොට ලෝවර් හයි එකේ නව ලෝවර් දක්වා මාකට් එක නැත්තම් නව අවමයක් දක්වා මාකට් එක වැටෙනවා කියන එක තමයි මෙතනින් කියන්නේ. එතකොට තේරුම් ගන්න ඕන දේ තමයි අපිට මේක තව වඩාත් වැදගත් වෙනවා මේ මිල ඉහළ යහම නැත්තම් මේ දේ තහවුරු කරගන්න නැත්තම් මේ නව කඩා වැටීම තහවුරු කර ගැනීම සඳහා භාවිතා කරන්න පුළුවන් USDT ඩොමිනන්ස් එක. එතකොට මේ USDT ඩොමිනන්ස් එක ගැන කතා කරද්දී ඔයාලා දන්නවා මෙහි මම ඉතාමත් වැදගත් විශ්ලේෂණ කිහිපයක් මෙහි ඉදිරිපත් කරනවා කිහිප අවස්ථාවක් තුළම. මෙතනදී ඔයාලා දන්නවා මේක නැවත රීක්ලේම් කරන්න මෙන්න මේ තියෙන ඩිමාන්ඩ් එක කියලා. මේ ඩිමාන්ඩ් එකෙන් තමයි මාකට් එක බවුන්ස් වෙන්නේ. එතකොට අපිට නිව් බ්‍රේක්අවුට් නැත්තම් නව මිල ඉහළ යාමක් බලාපොරොත්තු වෙනවා නම් වෙන්න ඕන එක දෙයක් තමයි මෙතනදී මේ බුලිෂ් කැන්ඩල් එකෙන් මෙන්න මේ සෝන් එක බ්‍රේක් කරනවා. එතකොට තමයි අර නිව් මේ අවුරුද්දේ නැත්නම් ඉයර්ලි ලෝ එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ බිට්කොයින් තුල. ඒ වගේම තමයි මම මෙතනදී උත්සාහ කරන ටෝටල් මාකට් කැප් එකෙත් සහාය ලබා ගන්න හි තත්ත්වය කුමක්ද කියලා බලන්න. එතනදී ඔයාලට ඉතාමත් පැහැදිලි වෙනවා ඇති ටෝටල් මාකට් කැප් එක තුලත් ඉතාමත් පැහැදිලිව මෙයාගේ මේ ඩිමාන්ඩ් එක මෙයා බ්‍රේක් කරලා තියෙන බව. රයිට්. ඒක ඉතාමත් පැහැදිලිව පේනවා ඇති. මෙයා මෙන්න මේක උඩ තමයි දැන් රැඳිලා ඉන්නේ. එතකොට අපිට ඉතාමත් වැදගත් දෙයක් තමයි අර කිව්ව සිද්ධාන්තය. නැත්තම් අර USD ඩොමිනන්ස් එකේ බ්‍රේක් කරන ඕන එක. මොකද මෙතනදී තාමත් මෙයා මේ වීක්ලි chart එකේ මෙයා මේක හෝල්ඩ් කරගෙන ඉන්නවා. මේක ඔයාලට පේනවා ඇති. එතකොට new all time low එකට යනවා නම් all time low එකක් කියලා කියන්නේ early මේ අවුරුද්ද යනවා නම් එහෙම මෙන්න මේ total tree එකේ අනිවාර්යයෙන්ම මෙන්න මේ total market cap එකේ මෙන්න මේ level එක break කිය යුතුමයි. මේ අතර තමයි market එක ඉන්නේ. මෙතන trade එක සඳහා සුදුසු වෙන්නේ නැහැ. මෙතන breakout එක වෙනවා නම් අනිවාර්යයෙන්ම ආයෙත් අර 116ක මිල කඩා වැටීමක් සිදු විය හැකි. මේ chart එක ගන්න මේ chart එකේ තාමත් වැදගත් වෙනවා. මෙතන මේක විදහෙනවා කියන්නේ එතනින් පස්සේ 116ක් market එක කඩා වැටෙනවා. right. ඒක තමයි තර්ක කර යුතු නැති විශ්ලේෂණය වෙන්නේ. එතකොට total tree එක මෙතනදී භාවිතා කරන්න පුළුවන්. total tree එකෙත් තාමත් දැඩි bearish තත්ත්වයක් පෙන්වුම් කරනවා. ඔයාලට පේනවා ඇති. හරිද? මේ වෙනකොට altcoin දැඩි bearish තත්ත්වයක්. ඒකට හේතුව තමයි ඔයාලා දන්නවා මේ ඉතින් ඉන්නේ 2017 altcoin market cap එකේ high එක. එතකොට මේ වෙනකොට මේක break වෙලා තියෙනවා. ඉතාමත් පැහැදිලිව candle එකකින්. එතකොට මෙතනදී තියෙන අවාසිදායක තත්ත්වය තමයි මේ market එකේ altcoin වල drop එක ඉතාමත් පැහැදිලිව පෙන්වුම් කරනවා. මේ ස්ථානයේ ඉඳලා 100ට කොච්චර ප්‍රමාණයකින්ද 142ක්. එතකොට අර total market cap එක සහ අර USDT dominance එකේ supply එක සහ BTC වල මම අර note කරපු level එක break කරනවා නම් අනිවාර්යයෙන්ම මේ බිඳ වැටීම නියත වශයෙන්ම සිදු වෙනවා. ඒ කියන්නේ තර්ක කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මෙතනදී ඔයාලා දන්නවා අපිට සාපේක්ෂව ගත්තොත් එහෙම altcoin දැඩි හානිදායක තත්ත්වයක තමයි ඉන්නේ. අපිට ඒවා ගන්න පුළුවන් කමකට නැහැ. එතකොට පොඩ්ඩක් අපි බලන්න ඕනේ අර මම මෙන්ෂන් කරපු line ටික. හරිද? ඊටමත් පැහැදිලිව මම note කරලා තියෙනවා ඔයාලට.
ඒ හින්දා මේ අප්ඩේට් එක මම හිතනවා ප්‍රමාණවත් කියලා. මෙතනින් එහාට මම අවශ්‍ය නැහැ ඔබට දැනුවත් කරන්න. මෙතනින් එහාට මොකද්ද වෙන්නේ කියන දේ ඔබට පැහැදිලි මම මේ කියන දේ කියන මම විශ්වාස කරනවා. ඉතින් මම උපරිම උත්සාහ කරනවා නියතෙන් අප්ඩේට් ලබා දෙන්න ඔබ වෙනුවෙන්. එහෙනම් මම මෙතනින් මගේ අප්ඩේට් එක නවත්තනවා. අපි අලුත් අප්ඩේට් එකේ නැවත හමු වෙමු. ස්තුතියි.